ඇයි සුමිත් ඔයාව නිතරම මගාරින්න හදන්නේ? Why does Smith always try to avoid you? ඔයාට ඒක දැනුණාද? Did you feel it? ඉංග්‍රීසි කතා කරන්න බෑ කියලා ලත වෙන ඔයාට අලුත්ම විදියට ඉංග්‍රීසි කතාව පුරුදු කරන්න අලුත්ම වීඩියෝ එක ඔන්න මම ආයෙත් ආවා. මේ අලුත් වීඩියෝ එකටත් මම ඔයාව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මම ගේන හැම වීඩියෝ එකකම ඔයාට ඉගෙන ගන්න ගොඩාක් දේවල් තියෙනවා. ඒක නිසා ඔයාට වෙලාව තියෙන වෙලාවට පාඩම් කරගන්න මේවා. ඉක්මනට ඔයාට අද ඉංග්‍රීසි කතා කරගන්න පුළුවන්. ඔව් මට ඒක දැනුණා. Yes, I felt it. මමත් ඔහුට කිව්වා ඔයාව බලන්න යමු කියලා. I also asked him to come see you. ඒත් එයා බොරුවක් කියලා මග ඇරියා. But he avoided telling a lie. ඔයා දන්නවද? එයා මාව මග අරින්න හදන්නේ එයා මගෙන් සල්ලි වගන්න අයට ගත්ත හින්දා. You know, he tries to avoid me because he owes me some money. හරි. දැන් එයා ඔයාගෙන් කීයක් ණයට ගත්තද? Right. How much did he borrow from you? හොඳට මතක තියාගන්න බරෝ කියලා කියන්නේ BORROW. ඒකේ තේරුම තමයි ණයට ගන්නවා කියන එක. එතකොට lend කියලා කියන්නේ ණයට දෙනවා කියන එක. බරෝ කියලා කියන්නේ ණයට ගන්නවා, lend කියන්නේ ණයට දෙනවා. ණයට ගන්න එකයි ණයට දෙන එකයි තමයි කරන්න හොඳම නැති දේ. රුපියල් 60000ක් 60,000 rupees. රුපියල් 60000ක් ඒ මොකටද? 60,000 rupees for what? බැංකුවෙන් රත්තරන් බඩු වගේක් බේරගන්න. To redeem some jewelry from the bank. දැන් මෙතන මේ redeem කියන එකේ තේරුම උකස් කරපු ඒවා බේරගන්නවා කියන එක. මේ pawn කියලා කියන්නේ උකස් කරනවා කියන එක. එතකොට redeem කියන්නේ උකස් කරන එක බේරගන්න එකට, pawn කියලා කියන්නේ උකස් කරනවා කියන එකට. මේ දෙක හොඳට මතක තියාගන්න මේ පාඩම් කරලා තියාගන්න. අපිට කියන්න ඕන නම් ත්‍රිවිල් එකේ මාසික වාරිකය ගෙවන්න ඕන හින්දා මගෙන් සල්ලි ගත්තේ කියලා කියන්නේ මෙන්න මෙහෙම තමයි කියන්න ඕන. Pay the monthly installment of the three-wheeler. දැක්ක නේද? ඔයා මීට කලින් ඔව සිංහලෙන් කියලා තිබ්බට බයික් එකේ වාරිකය ගෙවන්න, ත්‍රිවිල් එකේ වාරිකය ගෙවන්න, කාර් එකේ වාරිකය ගෙවන්න ඕවා කිසිම දෙයක් මේ ඉංග්‍රීසි වලින් කතා කරලවත් අහලවත් තිබුණේ නැහැ නේ මීට කලින් නේද? හොඳට පාඩම් කරලා මතක තියාගන්න. එයා ඒවා බේරගත්තද දන්නේ නැහැ. Don't know whether he redeemed them? ඉස්සෙල්ලා උදාහරණයක් විදියට ගත්තනේ ත්‍රිවිල් එකේ වාරිකය ගෙවුව එක ගැන. දැන් මම කියන්නේ ත්‍රිවිල් එකේ වාරිකය ගෙවුවද දන්නේ නැහැ. කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. Don't know whether he paid the monthly installment of the three-wheeler. දැන් ඔයාලට හොඳටම තේරෙනව නේද මේවා ඉගෙන ගන්න එකේ තියෙන වටිනාකම කොච්චර ලස්සන වාක්‍යයද කියලා බලන්නකො. මට ඒ ගැන අයිඩියා එකක් නැහැ. I have no idea about that. මම ඒ ගැන කිසිම දෙයක් ඇහුවේ නැහැ. I asked nothing about that. සති දෙකක් ඇතුළත ආයෙ දෙන්න යා මට පොරොන්දු වුණා. He promised me to return within 2 weeks' time. දැන් ඔයාලට කියන්න ඕන නම් මාසයක් ඇතුළත එයා ගෙවන්න පොරොන්දු වුණා කියලා මෙන්න මෙහෙමයි කියන්නේ. He promised me to return within a month time. දැන් සති කීයක් වගේ වෙනවද? Now how many weeks?
දැන් මාස 3කටත් වැඩි. More than 3 months. ඉතින් ඇයි ඔයා ඒක ආයි ඉල්ලන්නේ නැත්තේ? So, why don't you ask for that? යාළුවෙක් විදිහට මම මගේ යුතුයකම කරා. එයාගේ යුතුයකම තමයි ඒක ආයෙ දෙන එක. I did my duty as a friend and it is his duty to return it. ඒක ඇත්ත. ඒත් කොහොම වුණත් මාත් එක්ක එයා ඒ ගැන වචනයක්වත් කිව්වේ නෑ. It's true. However, he didn't utter a single word of it with me. මමත් ඔයාට හැර වෙන කිසිම කෙනෙකුට මේ ගැන කිව්වේ නෑ. I also didn't tell about this with anyone except you. දැන් ඔයාට කියන්න ඕන වෙනවා මමත් පෙරේරට ඇරෙන්න වෙන්න කිසිම කෙනෙකුට මේ ගැන කිව්වේ නෑ. හරි ඉතින් දන්නේම නැතු වෙලාවත් ගෙවිලා ගියා. මේ වීඩියෝ එකේ අවසානයට ළඟා වුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩාක්ම වැදගත් කියලා. ණයක් ගත්තම නොදුන්න කෙනෙක් ගැන, ඒ වගේම රත්තරන් බඩු උකස් කරපු දෙයක් ආයෙ බේරගන්න එක ගැන, ඒ වගේ ගොඩාක් දේවල් අද අපි කතා කරානේ. ඔයත් හොඳට කල්පනා කරලා බලන්න මේ වගේ දේවල් ඔයා නිතරම මතකේ තියාගත්තොත්, පාඩම් කරගත්තොත් ඔයාට නිතර භාවිතයට ගන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක් ආපු වෙලාවක. බැංකුවකට උනත් ගිහලා බයෙන් නැතුව කතා කරන්න පුළුවන් ඔය වගේ වචන අඳුනගත්තොත් ඔයා. ඉතින් මම මේ වගේ වීඩියෝ දිගින් දිගටම ඔයාට අරගෙන එනවා. තාමත් ඔයා මාව සබස්ක්‍රයිබ් කරලා නැත්නම් ඔයා කැමති නම් විතරක් මගේ වීඩියෝ වලට ඔයා කැමති නම් විතරක් ඔයාට තේරෙනවා නම් විතරක් පැහැදිලි නම් විතරක් මාව සබස්ක්‍රයිබ් කරන්න. බෙල් නොටිෆිකේෂන් එකක් ක්ලික් කරලා වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. මේ වීඩියෝ එක නරඹපු ඔයාට බොහොම ස්තුතියි. සුබ දවසක්.